අදගෙන ආවා ගුණදායක තක්කාලි රයිස් එකක්. අපි බලමු අද අපිට මොනවද ඕනේ වෙන්නේ කියලා. පොඩියට කපාගත්තු ලූණු, බිත්තරයක්, සුදු ලූණු, සූදුරු, මිරිස් පොඩියට කපාගෙන සොසෙලස් තියෙනවා නම් තවත් රසයි. කරපිංචා, කුරුඳු, පොඩියට කපාගත් තක්කාලි, කහකුඩු, මිරිස් කුඩු, තුන පහ කුඩු. දැන් අපි භාජනයේ ලිපේ තියලා පොල් තෙල් ටිකක් දාලා රත් කරගෙන මේවා එකතු කරගමු. දැන් බිත්තරේ දාගමු. සොසෙලස් ටිකක් එකතු කරමු. හොඳින් හරි ගාලා තුන පහ මිරිස් ගා එකතු කරමු. බටර් ටිකක් දාන්න පුළුවන් නම් වඩාත් හොඳයි. අන්තිමට තක්කාලි එකතු කරමු. දැන් අපි බත් එක එකතු කරලා හොඳින් කවලම් කරගමු. දැන් අපේ තක්කාලි රයිස් එක රෙඩි. ඔයගොල්ලෝ කැමති දෙයක රස විඳින්න? අදම හදන්න. වෙනස්ම රසයක් ඔයාලටත් දැනෙයි. මතක ඇතුව subscribe කරන්න. ගිහින් එන්න.